රුසියාවේ විශාලතම ඉන්ධන ප්‍රවාහන නෞකාවක් වෙත යුක්‍රේනය විසින් ඩ්‍රෝන ප්‍රහාරයක් එල්ල කර තිබෙනවා. රුසියානු හමුදා ටෙලිග්‍රෑම් නාලිකා මගින් ප්‍රකාශ කළේ ක්‍රයිමියාවේ සිට කිලෝමීටර 45ක් දුරින් යාත්‍රා කරමින් තිබියදී රුසියාවේ සෙක් ඉන්ධන ප්‍රවාහන නෞකාව වෙත මෙම ප්‍රහාරය එල්ල වූ බවයි. ඉන්ධන ටොන් 5000ක් ප්‍රවාහනය කළ හැකි නෞකාව වෙත වෙහිදී සැලකිය යුතු හානි සිදුව ඇතැයිද දැනුම් දී තිබෙනවා. ක්‍රයිමියාවේ රුසියානු පරිපාලනයේ උපදේශකවරයා සඳහන් කළේ වෙහෙදී සෙක් ඉන්ධන ප්‍රවාහන නෞකාව වෙත යුක්‍රේන ඩ්‍රෝන ප්‍රහාරයක් එල්ල වී ඇති බව තහවුරු කරන බවයි. වෙහෙදී නෞකාවේ එන්ජින් කුටිය වෙත හානි සිදුව නෞකාව අභ්‍යන්තරය වෙත ජලය ගලා එමින් ඇති බවයි සඳහන් කළේ. රුසියාවේ මුහුදු ගලවා ගැනීමේ ඒකකයේ නෞකා දෙකක් විසින් නෞකාවේ තත්ත්වය පරීක්ෂාවට ලක් කරමින් ඇති අතර නෞකාවේ කාර්ය මණ්ඩලය මුදාගෙන පවතින බවයි නිවේදනය කළේ. වෙහෙදී නෞකාව වෙත සිදුව පවතින හානි බරපතල මට්ටමක නොපවතින බවද දන්වා තිබුණා. යුක්‍රේන හමුදාවේ නවතම වාර්තාවක් මගින් ප්‍රකාශ කළේ රුසියානු හමුදා වෙත ඉන්ධන ප්‍රවාහනය කරමින් තිබූ විශාල මට්ටමේ ඉන්ධන නෞකාවක් වෙත පහර දුන් බවයි. මෙය ජාත්‍යන්තර මට්ටමින් පිළිගනු ලබන යුක්‍රේනයේ සාගර කලාපය තුළදී සිදු කරන ලද බව දන්වා තිබුණා. වෙහෙදී කිලෝග්‍රෑම් 450ක පුපුරණ ද්‍රව්‍ය භාවිත කරමින් රුසියානු නෞකාව වෙත පහර දෙනු ලැබූ බවයි සඳහන් කළේ. රුසියාවේ කොළමුහුදේ නාවික බලගණය වෙත සිය ප්‍රහාර අඛණ්ඩව සිදු කරනු ලබන බවයි යුක්‍රේන හමුදා සඳහන් කළේ. මේ අතර බෙලරුසියාව ආසන්න සිය දේශ සීමාව වෙත ලැට්වියානු හමුදා යොමු කිරීම ආරම්භා තිබෙනවා. දර්ශන මුදා හරිමින් ලැට්වියානු හමුදාව ප්‍රකාශ කළේ වැග්න කුලී හමුදා තර්ජනය සමග මෙම පියවර අනුගමනය කරනු ලැබූ බවයි. මේ වන විට පෝලන්ත සහ ලිතුවේනියානු හමුදා විසින්ද බෙලරුසියාව ආසන්න කලාපය වෙත හමුදා යොමු කිරීම ආරම්භා තිබෙනවා. ්‍යෂ්ටිකාවේ සීමා කිරීමේ ජාත්‍යන්තර ගිවිසුමෙන් ඉවත්වීමට සලකා බලන බව රුසියානු රජය පවසනවා. 1996 අත්සන් තබන ලද ගිවිසුම මගින් ඩව න්‍යෂ්ටිකාවේ අත්හදා බැලීම නවතා දැමීමට එකඟ වූ අතර මෙම ගිවිසුම සම්පූර්ණයෙන් අතහැර දැමීම සඳහා මේ වන විට සාකච්ඡා ක්‍රියාත්මක බවයි ප්‍රකාශ කළේ. මේ සමග සාර් මට්ටමේ දැවැන්ත න්‍යෂ්ටික පිපරවීම සඳහා රුසියාවට පවතින සීමා ඉවත්වනු ඇති බව දැනුම් දී තිබුණා. මේ වන විට ඇමරිකාවේ න්‍යෂ්ටිකාවේ නවීකරණය කරන බැවින් ඩව න්‍යෂ්ටිකාවේ අත්හදා බැලීමේ අවධානම සමග මෙම තීරණය රුසියාව විසින් සලකා බලනු ලබන බව රුසියානු විදේශ අමාත්‍යංශයේ ප්‍රකාශිකා මාරියා සකාරෝවා සඳහන් කළා. 1996 එකඟ වූ මෙම ගිවිසුම සඳහා උතුරු කොරියාව, ඉන්දියාව සහ පාකිස්තානය විසින් සිය දායකත්වය සැපයීමෙන් වැළකී තිබෙනවා. මෙහිදී චීනය, ඊශ්‍රායල්, ඊජිප්තුව සහ ඇමරිකාව විසින් මෙම ගිවිසුමේ කොන්දේසි ඉටු කිරීමට කටයුතු කර නොමැති බවයි රුසියාව ප්‍රකාශ කළේ. 1992 වසරේදී ඇමරිකාව විසින් අවසන් වරට න්‍යෂ්ටික පිපිරවීමක් සිදු කර තිබූ අතර සෝවියට් දේශය විසින් 1990 වසර තුල සිය අවසන් න්‍යෂ්ටික අත්හදා බැලීම සිදු කර තිබුණා. බතුවේ හැකි නවතම ආරක්ෂක තර්ජන සමග නව මට්ටමේ න්‍යෂ්ටික අත්හදා බැලීම් සිදු කිරීම සඳහා මේ වන විට රුසියාව සලකා බලමින් ඇති බවයි මාරියා සකාරෝවා ප්‍රකාශ කළේ. මෙමගින් වෙනත් රාජ්‍යයන් වෙත බලපෑම් එල්ල නොවන බව දැනුම් දී තිබුණා. මේට පෙර ඇමරිකාව සමග පැවති න්‍යෂ්ටිකාවේ සීමා කිරීමේ ගිවිසුමෙන්ද රුසියාව ඉවත් වූ අතර මෙය එහි අවධානම් මට්ටමේ වර්ධනයක් ලෙසයි ඩම් කර තිබුණේ. නයික හමුදා පාලනය අද දිනය තුළ ඉවත් නොවන හෝත් බටහිර අප්‍රිකානු රාජ්‍යයන්ගේ හමුදා මැදිහත්වීම සිදු කරන බව දැනුම් දී තිබෙනවා. නිවේදනයක් මගින් බටහිර අප්‍රිකානු රාජ්‍යයන් ප්‍රකාශ කළේ මේ සම්බන්ධයෙන් නයික හමුදා පාලනය ලබා දෙන තීරණය මත සිය ඉදිරි පියවර තීරණය කරනු ලබන බවයි. මෙහිදී නයික රාජ්‍ය වෙත හමුදා යොමු කිරීම සඳහා බටහිර අප්‍රිකාවේ රාජ්‍යයන් 15ක් එකඟ වී ඇති අතර මේ සඳහා කිසිදු බාධාවක් නොප
පවතින බව සඳහන් කළා. මෙම හමුදා යෙදවීමේ තීරණය ක්‍රියාත්මක වීමට පෙර ඩයිග රාජ්‍යයේ පැවති පාලනය පිහිටුවිය යුතු අතර ඩයිග රාජ්‍යයේ හිටපු ජනපති මොහොමඩ් බාසුම් වෙත ජලීය බලය පැවරීමට කටයුතු කළ යුතුව ඇතැයිද දැනුම් දී තිබෙනවා. මේ සඳහා ඩයිග හමුදා පාලනය එකඟ නොවන හොත් හමුදාව යොමු කරන දිනය ප්‍රකාශයට පත් කරනු ලබන බවයි සඳහන් කළේ. මේ අතර ඩයිග හමුදා පාලනය ප්‍රකාශ කළේ බටහිර අප්‍රිකානු රාජ්‍යයන් සිදු කරන ඉල්ලීම් බැහැර කරනු ලබන බවයි. මොහොමඩ් බාසුම් වෙත ජලීය බලය පැවරීමක් සිදු නොකරන අතර මතුවන ආක්‍රමණයකට එරෙහිව සටන් කරනු ලබන බවයි සඳහන් කළේ. මේ සඳහා මාලි, බර්කිනා ෆාසෝ, චැඩ් සහ ගිනියානු හමුදාවේ සහය හිමිවන බව දැනුම් දී තිබුණා. මේට සමගාමීව ප්‍රංශය, අමරිකාව, ටෝගෝ සහ නයිජීරියාවේ තානාපති නිලධාරීන් නිරපා හරින ලද බවයි ඩයිග හමුදා පාලනය නිවේදනය කළේ. මේ අප්‍රිකානු මහා යුද්ධයක ආරම්භය වනු ඇති බව තවතම ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා මගින් අනතුරු අඟවා තිබෙනවා. මෙය බටහිර සහ රුසියාවේ අවශ්‍යතාවයන් මත අප්‍රිකානු කලාපය වෙත විනාශය කැඳවා ගැනීමක් ලෙස දම් කර තිබුණා. 2024 අමරිකානු ජනපතිවරණයෙන් ඩොනල්ඩ් ට්‍රම්ප් ජය ගත හොත් ඇමරිකාව නේටෝ සංවිධානයෙන් ඉවත් වීම ස්ථිර බව දවල මන්දිරයේ හිටපු ආරක්ෂක ප්‍රධානියෙකු වන ජෝන් බෝල්ටන් පවසනවා. නිවුස් නේෂන් සමග සම්මුඛ සාකච්ඡාවකට එක් වෙමින් මෙම අනතුරු වැංගවීම නිකුත් කර තිබූ අතර මෙය නේටෝ සංවිධානයේ ශක්තිය බිඳවැටීමක් වනු ඇති බව සඳහන් කළා. නේටෝ සංවිධානයේ රාජ්‍යයන් ආරක්ෂා කිරීම සඳහා ඇමරිකාව අවධානමකට ලක්කිරීමට සෝදානම් නොමැති බව ඩොනල්ඩ් ට්‍රම්ප් ප්‍රසිද්ධියේ ප්‍රකාශ කර පවතින බවයි ජෝන් බෝල්ටන් සඳහන් කළේ. මෙය ගෝලීය මට්ටමේ යුද බලය වන ඇමරිකාව නැවතත් හුදෙකලා වන යුගයකට අවතීර්ණ කිරීමක් ලෙස දම් කර තිබුණා. දවල මන්දිරය තුළ තමන් කටයුතු කළ සමය තුළ උතුරු කොරියාව සහ ඉරානය සම්බන්ධයෙන් හමුදාමය පියවර ගැනීම සඳහා ඩොනල්ඩ් ට්‍රම්ප් දැඩි අකමැත්තක් දැක් වූ අතර ජාතික ආරක්ෂාව සම්බන්ධ තීරණ තුලදී පවා ඩොනල්ඩ් ට්‍රම්ප් සිය ව්‍යාපාර පිළිබඳ අවධානය යොමු කළ බවයි ජෝන් බෝල්ටන් චෝදනා කළේ. චීනය සම්බන්ධයෙන් පියවර අනුගමනය කිරීමට පවා ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ මෙම ප්‍රතිපත්තියේ බාධාවක් වූ බව දැනුම් දී තිබුණා. ඇෆ්ගනිස්තානය තුළින් අමරිකානු හමුදා ඉවත් කර ගැනීම සඳහා ඩොනල්ඩ් ට්‍රම්ප් විසින් ගනු ලැබූ තීරණයද වැරදි එකක් බවයි මෙහිදී ප්‍රකාශ කළේ. මේ වන විට ඩොනල්ඩ් ට්‍රම්ප් දරනු ලබන ස්ථාවරයන් සමග නේටෝ සංවිධානයෙන් අමරිකාව ඉවත් වීම ස්ථිර වන අතර මෙය මැතිවරණයේ ප්‍රතිඵලය මත තීරණය වනු ඇතැයිද දැනුම් දී තිබෙනවා. යුක්‍රේනයේ වෙත සපයන සියලු යුද ආධාර නවතා දමමින් සිය මිතුරාවන විලැත්මේර් පුටින් වෙත දැවැන්ත ත්‍යාගයක්ද ලබා දීමට ට්‍රම්ප් සැලසුම් කරන බවයි ජෝන් බෝල්ටන් සිය ප්‍රකාශයන් මගින් චෝදනා කළේ. ජපානයට එල්ල වූ න්‍යෂ්ටික ප්‍රහාරයන්ගේ 78 වන සංවත්සරයේ සැමරීමේ කටයුතු සෝදානම් කරමින් පවතින බව ජපාන රජය පවසනවා. 1945 වසරේ අගෝස්තු 6 වනදා උදෑසන 6:55ට ලිටල් බෝය ලෙස නම් කළ අමරිකාවේ පළමු න්‍යෂ්ටික බෝම්බය හෙලා තිබුණා. මෙහිදී නගරයේ 350,000ක ජනගහනය තුළින් 148,000ක් මරණයට පත් වූ අතර දස දහස් සංඛ්‍යාත පිරිසක් තුවාල ලබා විකිරණ අවදානම් වෙත ගොදුරුව තිබුණා. දින 3කට පසු 1945 අගෝස්තු 9 වනදා නාගසාකි නගරය වෙතද පරමාණු බෝම්බයක් හෙළනු ලැබූ අතර මෙහිදී 75,000ක පුද්ගල පිරිසක් මියගොස් තිබුණා. මෙහිදී 75,000ක පිරිසක් මියගිය බවයි නිවේදනය කළේ. මේ සම්බන්ධයෙන් සැමරුම් දෙකක් පැවැත්වීමට නියමිත අතර ජපාන අගමැති ෆුමියෝ කිෂිඩා මීට සම්බන්ධ වන බව දැනුම් දී තිබෙනවා. ලෝකය තුල නැවතත් න්‍යෂ්ටික අවධානමක් මතුවීම වැළැක්වීම සඳහා මෙහිදී ජාත්‍යන්තරයෙන් ඉල්ලීමක් සිදු කරනු ලබන බවයි ජපාන රජය පවසන්නේ. මෙම න්‍යෂ්ටික ප්‍රහාරවලින් දින 6කට පසුව දෙවන ලෝක යුද්ධය නිල වශයෙන් නිමා වුවද නැවතත් නිවන් තර්ජනයක් මතුවීමේ අවධානම වැළැක්වීම සඳහා ජාත්‍යන්තරයේ සියලු පාර්ශ්ව අසාර්ථකව පවතින බව ජපානය දැනුම් දී තිබෙනවා.
වාර්තාගත මට්ටමේ වර්ෂාපතනය සහ ජල ගැලීම් සමග චීනයේ බේජින් නුවර නවීනතම ටාෆු පාලම විනාශ වී තිබෙනවා. ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා අද ප්‍රකාශ කළේ දැවැන්ත ජල පහරකට හසුවීම සමග පාලම වෙනසුණු බවයි. මේට වඩා තාසන්නයෙන් පිහිටා පවතින වසර දහසකට පෙර ඉදිකරන ලද පාලමක් බෙහෙදේ ආරක්ෂිතව පවතින බවයි ප්‍රකාශ කළේ. වසර 140කට පසු බලපාන ලද මෙම තත්වය සමග බේජින් ඇතුළු චීනයේ ප්‍රධාන ප්‍රාන්ත කිහිපයක් වෙත වැඩි මට්ටමේ හානි සිදුව තිබෙනවා. බෙහෙදේ පුද්ගලයන් 11 දෙනෙකු මරණයට පත්ව 27 දෙනෙකු අතුරුදන්ව පවතින බවයි නිවේදනය කළේ. නූතන ලෝකයේ ඉදිකිරීමේ විශ්මයක් ලෙස නම් කරනු ලබන බේජින්හි ඩැන්සින් ගුවන් තොටුපළ වෙතද බෙහෙදේ බලපෑම් එල්ල වී තිබෙනවා. මේ අතර ස්ලෝවේනියාවට බලපා පවතින අධික වර්ෂාව සමග හානිකර මට්ටමේ ජල ගැලීම් තත්ත්වයන් මතුව තිබෙනවා. මෙය මෑත ඉතිහාසයේ ස්ලෝවේනියාව වෙත බලපාන ලද වඩාත් හානිකරම ආපදා තත්ත්වය ලෙසයි නම් කර තිබුණේ. මේ අතර දකුණු කොරියාවට බලපා පවතින අධික උණුසුම සමග ඒ රට කලාප රසක තෙරමල් කැමරා සවි කර තිබෙනවා. කලාප රසක උෂ්ණත්වය ෆැරන්හයිට් අංශක 100 ඉක්මවීම සමග වඩාත් අවදානම් තත්ත්වයක් ප්‍රකාශයට පත් කර පවතින බවයි සඳහන් කළේ. ඇමසන් වැසි වනාන්තරයට සිදුවන හානිය වළක්වා ගැනීම සඳහා නව විද්‍යාත්මක කවුන්සිලයක් පිහිටුවනු ලබන බව ඇමසන් කලාපයට සම්බන්ධ රාජ්‍යයන් දැනුම් දී තිබෙනවා. බ්‍රසීලයේ පරිසර අමාත්‍ය මරිනා සිල්වා සඳහන් කළේ මේ සඳහා ඇමසන් වනාන්තරයට සම්බන්ධ සියලු රාජ්‍යයන් සම්බන්ධ වන බවයි. මෙහිදී වනාන්තරයේ ගවේෂණය නොකළ කලාප ගවේෂණය සහ සියලු සම්පත් සිතියම්ගත කිරීම සිදු කරනු ලබන බව සඳහන් කළා. මේ සමග ඇමසන් වනය සම්බන්ධ විද්‍යාත්මක පරීක්ෂණ සඳහා මෙම සංවිධානය යටතේ කටයුතු කරනු ලබන බවයි නිවේදනය කළේ. මේට සමගාමීව ඇමසන් වනය ආරක්ෂා කර ගැනීම සඳහා නව බලකායක්ද පිහිටුවනු ලබන බව දැනුම් දී තිබෙනවා. මේ වන විට ඇමසන් වනාන්තරයේ වන විනාශය 2017 වසරින් පසු අවම මට්ටම වෙත ළඟා වී තිබෙනවා. බ්‍රසීලයේ ලූලා ද සිල්වාගේ නව පාලනය සමග මෙම ධනාත්මක සිදුවෙමින් ඇති බවයි ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා සඳහන් කළේ. ලොව වටා වැදගත් පුවත් දැනගන්න ලංකා ඒ නිවුස් සබ්ස්ක්‍රයිබ් කරන්න. නවතම වීඩියෝ සඳහා පහත සීනුවේ බොත්තම සක්‍රිය කරන්න.